හෙලෝ, ඉතින් කොහොමද ඔයාලට? අද මං ඔයගොල්ලන් එක්කන් යන්නේ හොයිට්ස් එකේ තියෙන ස්පෙෂල් ඔෆර් එකක් ගැන කියන්න. ඉතින් මේ දවස්වල ස්කූල් හොලිඩේස් හින්දා 26 වෙනිදා ජනවාරි වෙනකන් $12 වලට ඔයගොල්ලන්ට ෆිල්ම්ස් බලන්න පුළුවන් බබාලාගේ ඒවා සහ PG guidance තියෙන ඒවා. ඉතින් අපිත් සිකුරාදා ගියා ෆිල්ම් එකක් බලන්න. මට ටිකට්ස් වලට නම් ඇත්තටම ගියේ ඩොලර් 60ක් වගේ. නමුත් කෑම බීම වලට පැකේජස් වලට වඩා ගියා $20 විතර වෙනවා සාමාන්‍යයෙන් ඩ්‍රින්ක් එකයි අයිස්ක්‍රීම් එකයි පොප්කෝන් එකයි. ඉතින් ඔයගොල්ලොත් මේ දවස්වල ස්කූල් හොලිඩේස් කාලේ කරන්න දේවල් ඇක්ටිවිටීස් බලනවා නම් අනිවාර්යෙන් මේකත් කන්සිඩර් කරන්න. මොකද ඩොලර් 12ට මුළු ෆැමිලි එකත් එක්කම එක්කෙනෙක්ට පර් පර්සන් ඩොලර් 12ක් ගෙවලා මේ දවස්වල අවේලබල් තියෙන කාටූන්ස් ෆිල්ම්ස් බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි ගියේ ස්පොන්ජ් බොබ් බලන්න, අලුතෙන්ම රිලීස් වෙලා තියෙන ෆිල්ම් එක බලන්න. ඉතින් මේක අපි ගියේ බොට්නි වල තියෙන හොයිට්ස් එකට. ඒකේ රික්ලයිනර් අවේලබල් ෂෝ එක තමයි, නැත්තම් අවේලබල් සිනමා එක තමයි $12 වලට දාලා තිබ්බේ. ඉතින් ෆැමිලි එකත් එක්ක සිකුරාදා දවස, සිකුරාදා හවස වරුවේ අපි කට්ටියත් එක්ක ගිහිල්ලා බබාලා කැමති ෆිල්ම් එකක් බලලා මේ විදිහට එන්ජොයි කරලා ආවා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලොත් නිව්සීලන්ඩ් ඉන්නවා නම් බබාලත් එක්ක මේ වගේ ඔෆර් එකක් තියෙන වෙලාවට ෆැමිලි එකත් එක්කම ගිහිල්ලා බලලා එන්ජොයි කරලා එන්න. ගිහින් එන්න.